කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අද අපි එලිනව එක්කගෙන ආවා ඉන්ඩෝර් ප්ලේ සෙන්ටර් එකකට. ඉතින් මම හිතුවා මේක පොඩි වීඩියෝ එකක් කරලා හොඳයි කියලා. මොකද ගොඩක් අය අපි උනත් ගොඩක් හෙව්ව දෙයක් තමයි බබාව සෙල්ලම් කරන්න මේ වගේ අරන් යන්න පුළුවන් තැන් කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මේක අපි දැක්කේ Facebook එකෙන් මෙතන නම Fun Factory. මේක තියෙන්නේ මෙයාලගේ බ්‍රාන්චස් දෙකක් තියෙනවා. එකක් තියෙන්නේ ගල්කිස්සේ අනිත් එක තියෙන්නේ නාවල. ඉතින් ඔන්න වෙසක් දවසේ තමයි අපි මේ ආවේ. අද මොඩල් ලෙවල් එක ඕපන් කරලා තිබ්බා. ඉතින් බබාව එක්කන් ආව. අද නම් ලොකු ක්‍රවුඩ් එකක් නැහැ මෙතන. ඉතින් ෂෝක් පොඩි එකලා දෙක ආවම මොකද මේ එයාලට සෙල්ලම් කරන ගොඩක් දේවල් තියෙනවා. මොකද අර ගේ ඇතුළටම වෙලා ඉඳලා මේ වගේ තැනකට ආවම එයාලා ගොඩක් ආසාවෙන් එහෙම හදුවනවා. ඉතින් ගොඩක් බ්‍රේන් ඩෙවලොප්මන්ට් ඇක්ටිවිටීස් ගොඩක් ටොයිස් මෙතන තියෙනවා. ඉතින් ගොඩක් දේවල් try කරන්න පුළුවන්. ඒ වගේ මෙතන එනකොට අපි පිළිපදින්න ඕන කාරණා වගේක් තියෙනවා. අනිවාර්යෙන් ෆේස් මාස්ක් එක දාගෙන ඉන්න ඕනේ. එතකොට සොක්ස් දාන්න ඕනේ. අපොඩි බබාලා අම්මා තාත්තා එනවා නම් දෙන්නම සොක්ස් දාන්න ඕනේ. අනිත් දේ තමයි ගණන් ගැන කිව්වොත් එහෙම පොඩි බබෙක්ට රුපියල් 500ක් වෙනවා පැයකට. පේරන්ට් කෙනෙක්ට රුපියල් 200ක් වෙනවා. ඉතින් එතකොට 500යි රුපියල් 900ක් වෙනවා අම්මයි තාත්තයි බබයි තුන් දෙනාම આવොත් පැයකට. ඊට පස්සේ ඉතුරු පැය ගානේ වැඩි වෙන විදිහට තමයි ඒක charge වෙන්නේ. එලින ගොඩාක් enjoy කරන ඉතින් මම ඔයාලට videos දාන්නම්. ඔයගොල්ලෝ දැක්ක ඇති videos වල එයා ගොඩාක් enjoy කරනවා. හරිම ආසාවෙන් හෙට මෙහෙට දුවනවා. සහ තව බබාලා ඉන්නවා. එයාලත් එක්ක කතා කරනවා. එයාලත් එක්ක සෙල්ලම් කරනවා. ඉතින් ඒක එයාට මම හිතන්නේ වෙනස්ම අත්දැකීමක් සහ එයාගේ first experience එක මේ වගේ තව බබාලත් එක්ක මේ වගේ සෙල්ලම් කරන දෙයක් අවස්ථාවක් හම්බ වෙච්ච එක. ඉතින් ඔන්න මේ ඔයාලටත් මම ආරාධනා කරනවා ඔයාලටත් චූටි බබාලා ඉන්නවා නම් එක්කගෙන එන්න මෙතනට එන්න පුළුවන්. එහෙම නැත්නම් නාවලතනට යන්න පුළුවන්. සහ මේ වගේ තව තැන් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපිත් දැනගන්න ආසාවෙන් ඉන්නවා තව මේ වගේ තැන් වලට බබාව එක්කගෙන යන්න. ඉතින් බලමු එළින මොකද කරන්නේ කියලා. එළින මෙන්න තාත්තත් එක්ක සෙල්ලම් කරනවා. හලෝ. මේක තමයි අපේ එලිනාගේ ආසම සෙල්ලම් බඩු ටික මේ තියෙන්නේ. ෂැම්පූ බෝතල්. ගෙදර නම් මේව පෙන්නන්න බෑ. පුදුමයි මේක එකසුන එපා වුණා. wooden toys තියෙනවා. මම ඔයාලට කලින් කිව්වා brain development toy කියන activities වලට තියෙන toys තියෙනවා මෙතන. මේ වගේ
down කරලා යන්න. But එළියට දාන්නේ මංවත් දානවා ඉතින්. එළියට වෙන මේක හිතට අල්ලලා ගිහිල්ලා මෙතන තියෙන හැම සෙල්ලම් බඩුවකින්ම එළියගේ ෆේවරිට් තමයි වෙන්න මේක. මේ බෝල් jump එලිනා. අවුරුදු 11ට වෙනකම් බබාලට මෙතනට එන්න පුළුවන්. මේ පොඩි මයට තියෙනවා මේ මම ඉන්න ප්ලේ ඒරියා එක තමයි පොඩි අයට තියෙන්නේ. දැන් මේ ඉන්න කෑල්ල මම ඔයාලට පෙන්නන්නම්. අවුරුද්දෙන් වැඩි කරලා ලොකු බබාලා සෙල්ලම් කරන පැත්තේ එතනටත් පොඩි අයට යන්න පුළුවන් නම් යන්න එකගෙන යන්න පුළුවන්. මේ මම ඔයාලට පෙන්නන්නම්. Wow, Elina. එලිනට අක්ක කෙනෙක් හම්බ වුණා. ඒ නිසා යන්න පුළුවන් ඔන්න. එලිනා bye. Come on, Elina. Elina, come, Elina. Come on, Elina. Yay. Cousin? Oh, Elina. Elina gaya udada. Wow, Elina. Elina happy? Jump kar. Jump, Ele, jump. මෙතන මේ අවුරුදු 3ට වැඩියට තමයි මේ ඒරියා එකට එන්න පුළුවන්. හැබැයි මේ මම ඇහුවා අර කියන්නේ ඊට වඩා අඩු බබෙක් වුණත් අර පුළුවන් නම් අර එනවා නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. මේ මොකද උඩ නගිනකොට යාට තනියෙන් නගින්න අමාරුයි. කවුරු හරි අර කියන්නේ බැරි කෙනෙක්ට. ඉතින් ඒ නිසා අර මේ සපෝට් එකට අක්කා කෙනෙක් හම්බුණා. මෙන්න මේ අක්කම හම්බුණා එලිලගේ සපෝට් එකට. හායි අක්කා හායි කියන අක්කා. Wow, we were on the video. මේක තියෙනවා පොත් ස්ටෝරි බුක් තියෙනවා වෙන මේ වගේ මෙතන බ්ලැක් බෝඩ් එකක් තියෙනවා මෙන්න මේ වගේ එක ඇක්ටිවිටීස් තියෙනවා මේ වුඩන් ටොයිස් තියෙනවා ගොඩක් බබාලට අර නර්සරි එකක් වගේ මේ ඒරියා එක. නර්සරි. මේ ඇත්තටම හොඳයි දැන් මෙතන අර සෙල්ලම් කරන්නම විතරක් නෙමෙයි පොත් තියෙනවා බබාලට පොත් බලන්න පුළුවන් ස්ටෝරි බුක් අම්මලට කියවන්න පුළුවන් බබාලට. ඉතින් මේ ගොඩක් වටිනවා මේ වගේ තැන් තියෙන එක. අනිත් එක මේ ඒරියා එක ගොඩක් ලොකුයි. ඉතින් ඒ නිසා ළමයින්ට ඇවිල්ලා ගොඩක් තැන් ගොඩක් තියෙන එක එක ඒවා බබාලට සෙල්ලම් කරන්න. ඉතින් මේ අයිමත් එන්න ඕන දවසක එලිනව එක්කගෙන දැන් නම් ටිකක් පැය හරියාගෙන යනවා. අපි පැයකින් වගේ අයිමත් යන්න කියලා හිතුවේ මේ මොකද අද වෙසක් ඉතින් ඒ නිසා පොඩ්ඩක් බලන්න එළියට ගිහිල්ලා අද බලමු. ෂෝයි නුඹේ. බබාන් මෙතන මොනවද තියෙන්නේ කියලා? එයින මේ කිචන් එකේ බලන්න මොනවද තියෙන්නේ කියලා? මෙතන තියෙනවා පොන්චි කිචන් එකක්. මෙතන තියෙනවා ටැප් එක ගෙදර හොයනම දේවල් තමයි මේ ආවේ. ජෝ එන්නේ නැද්ද? ජෝ එන්නේ නැද කමරද? Wow. Thank you.
ටැප් එකෙන් වතුර ටිකක් දාගෙන කෙටල් එකට. ඔය ටැප් එක. ආර කීයද? තාත්තට දෙන්න. කෙටල් එකක් දෙන්න තාත්තට. කප් එකට දෙන්න. කප් එක ටී කප් එකට දෙන්න. ටී කප් එකට දෙන්න. මේ කප් එකට. මේකට දාලා දෙන්න. මේකට දාලා දෙන්න. ඔය තාත්තට දෙකක් දුන්නා. thank you. මාසේ ගලන බොන තාත්තේ. ආ. thank you එලීනා. thank you. doll house, bank, එතකොට fire station, hospital, beauty salon. show. මේ ඇතුලේ වෙන වෙනම තියෙනවා. toys තියෙනවා. baby house, doll house එකේ තියෙනවා. එන්න මේ වගේ dolls ලා ඉන්නවනේ ඒකේ. ඉන්න hospital එකේ. මෙයා තමයි doctor. බෙහෙය දෙන්න. තාත්තට බෙහෙය. ඔය තාත්තට බෙහෙය. තාත්ත බෙහෙය බොන්නා hospital එකට. තාත්තට බෙහෙය දෙන්න. ගාලා විදිහ. ගාලා විදිහ. මේක තියලා විදිහ. මේක තියලා. අන්න එහෙම විදිහ. තියලා විදිහ. බබා කර. බබා කරා. තාත්තා අඬන්න එපා. බූස්ට් එක ගෑවුවා. බූස්ට් එක ගෑවුවා. thank you. තව මෙන්න මේ වගේ ඒවත් තියෙනවා. බේබි කොට් එකක් තියෙනවා. ඒකේ බබාලා දෙනෙක් දොයි. අද ගොඩක් කට්ටිය අඩුයි. එන්න මේ වගේ මේ ලොකු ඒරියා එකක් තියෙනවා බබාලට සෙල්ලම් කරන්න. අතන අර ක්ලයිම්බ් කරන එකක් තියෙන. එතන ඉතින් එළියට තාම පොඩි වැඩි එකකට යන්න. අර බබාලා ඔයාලට පේනවා. ඇතුලේ කන්න බොන්න බෑ. මේ පොඩක් ඉබ්බන් මාවට. ඒ ටික තමයි එලිනයි කසන්මයි කාර් එකට යවුවා. දැන් මම පල්ලෙහාට යනවා. මේ ඒක තව දෙයක් තමයි අපිට ඕන බබාලව දාලා යන්න පුළුවන්. අපිට මොන හරි shopping කරන්න යනවා නම් එළිය මොන හරි වැඩකට යනවා නම් හැබැයි යාලා බලා ගන්න පැය 4යි. පැයකට රුපියල් 700ක් charge වෙනවා. ඒකත් අවුරුදු 4ට වැඩි බබාලගේ ඉඳලා තමයි යාලා බලා ගන්න. ඉතින් අපි ගෙදර යනවා. මේ අපි මම අර කලින් කිව්වා වගේ අපි පැයක් වගේ වෙලාවක් තමයි හිටියේ. අපිට රුපියල් 900ක් ගියා. අයිම දවසක එන්න ඕනේ. ඒකයි දැන් ඔයාලත් එනවා නම් මං කියනට විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් යාලගේ site එකට එතකොට Facebook page එකට reviews බලන්න. අනිත් අම්මලා තාත්තලා ඇවිල්ලා දාලා තියෙන reviews. ඉතින් අපිත් යාවේ එහෙම reviews බලලා තමයි හොඳයි නේ කසු.